නාය මන්ත්‍ර උපකරණයක් සකස් කරනකොට අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන එක තමයි මෙන්න මේ ටිල්ට් සෙන්සර් එක. ටිල්ට් සෙන්සර් එක කියන්නේ මොකද්ද කියලා මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් ඉන්න. ඇත්තටම මේ ටිල්ට් සෙන්සර් එක කියලා කියන්නේ ස්විච් එකක්. මේකේ ඔයාලට පේනවා මේ වීදුරු ආවරණය ඇතුලේ රස්නේ බිඳුවක් තියෙනවා. ඒ රස්නේ බිඳුව එහාට මෙහාට චලන වෙනකොට තමයි මේ ස්විච් එක ඔන් ඔෆ් වෙන්නේ. නායම් අතුරා ගන්න එලාමනයක් සකස් කරනකොට මෙන්න මේ ටිල්ට් සෙන්සර් එක තමයි භාවිතා කරන්නේ. මෙතනදි වෙන්නේ පොළොව චලනය වෙනකොට චලනය වෙන්න පටන් ගත්තාම මේ ටිල්ට් සෙන්සර් එක හෙලවෙන හින්දා ඒ චලනය හේතු කොටගෙන අර එලාමේ නාද වෙන්න පටන් ගන්නවා ඒ පරිපථය සම්පූර්ණ වෙලා. ඔන්න ඕක තමයි මේ ටිල්ට් සෙන්සර් එකක් භාවිතා කරලා නායම් අතුරා ගමන එලාමයක් සකස් කිරීමේ මූලික සිද්ධාන්තය.